අඩෝ මයික් එක වැඩද? Check check. චූටි පුතා in the house. කෙල්ලෝ ලෑස්තිද? කොණ්ඩේ කපලා ජෙල් එක ගාලා පාරට බැස්සම පිස්සු හැදෙනවා කෙල්ලෝ බලනවා ඇහැ ගහනවා චූටි පුතා දැක්කම පණ දාගෙන එනවා. අතේ සතේ නෑ ඒත් ගැම්ම තියෙනවා. බස් එකේ යන්නේ නෑ කාර් හිතෙනවා. චූටි පුතා කියන්නේ බ්‍රෑන්ඩ් එකක් තමා. අපි ආවොත් ඉතින් ආයේ රැඟිල්ලක් තමා. ටියුෂන් ගියට පාඩම් නෑනේ. ක්‍රෂ් එක තාම මට සෙට් නෑනේ. ගෙදරින් දෙනවා බැනුම් කෝටියයි. ඒත් මගේ හිත නම් මාර හැපි. කොක් කොක් දැම්මට ලයික් වැටෙන්නේ නෑ. ඩෙබිට් කාඩ් එකට සල්ලි තිබෙන්නේ නෑ. යාළුවෝ ඉන්නවා කන්න විතරයි. බිල එනකොට උන් ඔක්කොම මාරුයි. අඩෝ මාරුයි. සිරාවටම මාරුයි. කොණ්ඩේ කපලා ජෙල් එක ගාලා පාරට බැස්සම පිස්සු හැදෙනවා කෙල්ලෝ බලනවා ඇහැ ගහනවා චූටි පුතා දැක්කම පණ දාගෙන එනවා. කොණ්ඩේ කපලා ජෙල් එක ගාලා පාරට බැස්සම පිස්සු හැදෙනවා කෙල්ලෝ බලනවා ඇහැ ගහනවා චූටි පුතා දැක්කම පණ දාගෙන එනවා. කෙටු වුණාට මම මාර ෆිට්. චූටි පුතා දාන දාන ඒවා හිට්. අයියලා ආවට මම බය නෑ. දුවන්න ගත්තොත් මම අවුවෙන්නේ නෑ. ක්වෙට් එක ණයට කලිසම අයියගේ සෙරෙප්පු දික විතරයි මම ගත්තේ. ඒත් බලපන් මගේ ලුක් එක නිකන් ඉන්ටර්නැෂනල් කුක් එක. කුක් එක. කුක් කුක්. චූටි පුතා ගාල මාතර කොළඹ අපි කැපුණා අම්මා එනවා දුවපන්.